Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා දිනුම YouTube නාලිකාව ආරම්භ සිදු දෙනාට. මොන අදත් ඔයගලන්ට වටිනා වීඩියෝ එකක් තමයි අද තරන් ආවේ. 2025 වාහන ආනයනය සමග ලංකාවේ අපිට අඩුවටම ගන්න පුළුවන් ජපන් වාහන වර්ග 4ක් පිළිබඳ විස්තර තමයි දාරන් ආවේ. ඒ කියන්නේ පොඩිම මිනිස්සුන්ට ගන්න පුළුවන් ජපන් වාහන 4ක්. අපි මුලින්ම අවධානය යොමු කරොත් එහෙම ගොඩක් දිනක් වෙනවා ඔය ජපන් ඇල්ටෝ රථ. අපි ජපන් ඇල්ටෝ සුසුකි ඇල්ටෝ 2014 වගේ මාදිලියක් සඳහන් කරොත් මේකේ ජපානයේ සිට ආනයනය කරලා ලංකාවේ හම්බන්තොට වරායට ඩොලර් 3190ට ගන්න පුළුවන්. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 9,25,000ක් වගේ. ඊට පස්සේ මේ වාහනේට VAT 18%ක් ඇඩ් වුණාම තවත් 1,66,000ක් VAT එකක් ඇඩ් වෙනවා. ඊට පස්සේ මේ වාහනේට ටැක්ස් එක ඇඩ් වෙනවා. මේක 650cc එන්ජින් එකක් තියෙන වාහනයක් නිසා මේකේ ටැක්ස් එක ඇඩ් වෙන්නේ 13,000ක් වගේ. මොකද එන්ජින් ධාරිතාව 650 නිසා ඒක 2,000ක් තමයි ඝන සෙන්ටිමීටර එකයි කරන්නේ. එතකොට ටෝටල් කොස්ට් එක එනවා 30,000ක් වගේ මුදලක් වෙනවා. අනිකුත් shipping cost එක ඉන්ක්ලූඩ් කරද්දී. එතකොට මේ 2014 වගේ සුසුකි ඇල්ටෝ රථයක් කිලෝමීටර් 50,000-60,000 වගේ ධාවනය කරපු රථයක් 130,000කට වගේ ලංකාවේ අපිට ගන්න පුළුවන් තත්ත්වයක් එනවා 2025 දී. ඊළඟට අපි කතා කරොත් 2017 වගේ මොඩල් එකක් සුසුකි ඇල්ටෝ වල අලුත් මොඩල් එක 2017 වගේ මොඩල් එක ගත්තොත් මේකේ ලංකාවට ගේන්න පුළුවන් ඩොලර් 5,338ට. ඒ කියන්නේ ආසන්න වශයෙන් 14,60,000කට ලංකාවේ වරායට ගේන්න පුළුවන්. ඊට පස්සේ VAT එක 2,62,62,000ක් ඇඩ් වෙනවා. ඊට මේක ටැක්ස් එක ගත්තොත් 660cc නිසා 1,13,20,000ක ටැක්ස් එකක් ඇඩ් වෙනවා. එතකොට මේකේ අනිකුත් shipping ගාස්තු ආදී දේවල් කම්පෙයාර් කරලා මේ වාහනේ සාමාන්‍ය ලංකාවේ මාකට් එකේ 135ට වගේ අලුයි කරන්න පුළුවන් සුසුකි ඇල්ටෝ 2017 වගේ මොඩල් එකක් අලුත් මේ ගාපු මොඩල් එක 2025 රුද්දේ. ඊළඟට ගත්තොත් තවත් ඒ වගේම බජට් වාහනයක් තමයි ඩයිහැට්ස් මීරා කියන්නේ. තවත් ජපන් වාහනයක්. මේ වාහනේත් ලංකාවට ඩොලර් 4,000කට ගේන්න පුළුවන් ලංකාවේ වරායට. ඒ කියන්නේ ආසන්න 1,12,000කට වගේ. ඒත් එකම VAT එක සහ ටැක්ස් එක ඇඩ් වුණාම මේ වාහනේත් 130,000කට ලංකාවේ මාකට් එකේ අලුයි කරන්න පුළුවන්. කිලෝමීටර් 60,000-70,000 ධාවනය කරපු හොඳම තත්ත්වයේ ඩයිහැට්ස් මීරා රථයක්. ඊළඟ අනිකුත් වාහනේ තමයි Nissan Days කියලා ඔයගොල්ලෝ කවුරුත් හොයන වාහනයක් ලංකාවේ දැනටමත් මාකට් තියෙන වාහනයක්. මේ වාහනේත් ඩොලර් 5,000කට වගේ ලංකාවට ගේන්න පුළුවන්. බොහොම අඩු කිලෝමීටර් සංඛ්‍යාවක් ධාවනය කරපු. දැන් තියෙන USD රේට් එකත් එක්ක සලකලා බලපුවාම මේ වාහනේ සාමාන්‍යයෙන් 138කට වගේ ලංකාවේ මාකට් එකේ අලෙවි කරන්න පුළුවන්. කලින් සඳහන් කර ගණනය කිරීම එක්ක. ඉතින් කම්පෙයාර් කරලා බලපුවාම ඔන්න වාහන 4 තමයි 2025 අවුරුද්දේ අපිට බොහොම අඩුවටම ගන්න පුළුවන් ජපන් වාහන 4 වෙන්නේ. දැන් මේ වාහනවල ප්‍රයිස් එක ගත්තොත් මේ අපි සඳහන් කළ මිලමින් දෙගුණයටත් වඩා ඉහළ මිලයකට තමයි දැන් අලෙවි වෙන්නේ. නමුත් 2025 අවුරුද්දේ මේ වාහන ආනයනයත් සමග මේ සඳහන් කර මිල මුදල් පරාසයට මේ වාහන පැමිණෙනවා. ඒ නිසා ගොඩක් දෙනෙක් බලාපොරොත්තු වෙන සිටින වාහනයක් ගන්න ඉන්න කෙනෙකුට හොඳ කාලයක් උදා වෙනවා 2025 අවුරුද්දේ ඉඳලා. මෙන්න වීඩියෝ එක කැමති නම් ෂෙයා කරන්න, පුළුවන් තරම් වීඩියෝ ලයික් කරන්න. හැම දිනකටම සුබ දවසක්. thank you.